ඔන්න තාත්තේ. තාත්තා මේ කසාදෙට කැමති වෙන්නම ඕනේ. මොකටද බං මම අකමැති වෙන්නේ? ඒකනේ තාත්තේ. ඔයාගේ අකමැත්තෙන් මං කිසි දෙයක් කරන්නේ නෑ. ඒක ඔයා දන්නවනේ. ඒ ගෑනු ළමයා ලස්සනයිද බං? ඔව් තාත්තේ. ඉටි රූපයක් වගේ. ඉටි රූපයක් කිව්වේ ඩමියක්ද බං? පිස්සුද තාත්තේ? එයා මාර ලස්සනයි. ඉතින් බං දවසක ඒ ළමයා අපේ ගෙදර එක්කගෙන වරින්. මටත් ආසයි බං ඒ ළමයා බලන්න. දවසක් මම එයාට අපේ ෆැමිලි එක ගැන කිව්වා. එයාත් තාත්තට ගොඩක් ආදරේ. හැබැයි මේ අම්මා නැති දවසක එක්කගෙන වරින්. ඒ මොකද? ඇයි බූරුවෝ? අම්මා කැමති වෙයිද මම ආයේ කසාද බඳිනවට? ඈ? මම මේ කිව්වේ මගේ කසාද ගැන.